ඔබ දැනටමත් රැකියාවක් සොයනවා නම් එහෙම නැත්නම් කරන රැකියාවේ දියුණුවක් බලාපොරොත්තු වෙනවා නම් එහෙමත් නැත්නම් කරන රැකියාව තුළ උසස් වීමක් බලාපොරොත්තු වෙනවා නම් ඒකට හොඳම විසඳුම එකම තැන ෆියුචර් ලංකා এডুকেෂන් එකයි. ඒ ආයතනයේ මගින් මෙහෙවනු ලබන වෘත්තීය සංවර්ධනය සහ නායකත්ව කළමනාකරණය පිළිබඳ පාඨමාලා ඔබගේ රැකියාව තුළ ඔබ නායකයෙක් වෙන්නේ කොහොමද? ඔබගේ පෞරුෂය වර්ධනය කරගන්නේ කොහොමද? මානසික ආතතිය පාලනය කරගන්නේ කොහොමද? උපරිම ශ්‍රම ඵලදායකත්වයක් ලබා ගන්නේ කොහොමද? ඒ සියලුම දේවල් වලට විසඳුම් ඔබට ලැබෙනවා. මොකක් තුලින් ෆියුචර් ලංකා এডুকেෂන් ඇකඩමි තුලින් මෙහෙවනු ලබන වෘත්තීය සංවර්ධනය සහ නායකත්ව කළමනාකරණ පාඨමාලාව. එහෙමනම් එක් වෙන්න ෆියුචර් ලංකා এডুকেෂන් ඇකඩමි සමග ඔබේ වෘත්තීය ජීවිතයේ සිහිනය සැබෑ කරගන්න. විසඳුම ෆියුචර් ලංකා এডুকেෂන් ඇකඩමි අප සමග එක්වන්න. ෆියුචර් ලංකා এডুকেෂන් ඇකඩමි ආයතනය විසින් මෙහෙවන පාඨමාලා හා වැඩමුළු වලට සම්බන්ධ වීම සඳහා ඔබත් අදම 071 161 77 88 යන අංකයට කෝල් කරන්න. නැතිනම් WhatsApp කරන්න.